ළමයි අයිබෝන් සුබ දවසක් වේවා සියලුම දෙනාට. අපි දැන් අද සමාගම් කියන කොටසේ ව්‍යාපාර සංවිධානවල සමාගම් කියන කොටසේ අපි මේ වෙද්දි 99ක් වගේ කොටසක් කරලා ඉවරයි. අද අපිට සමාගම් කොටස ඉවර කරලා ඒකේ පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර ටික කරලා ඉවර කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට සමෝපකාරවලට සහ විශේෂිත ව්‍යාපාරවලට ඊට පස්සේ පොදු ව්‍යාපාරවලට යන්න පුළුවන්. ඒවා සමාගම් හවුල් ව්‍යාපාරවලට සාපේක්ෂව ඉතාම කුඩා කොටස්. ඒකින්ද අපිට ඒවා ඉක්මනට ඉවර කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපි දැන් මේ තමයි ඔයාලගේ ව්‍යාපාර සංවිධාන නිබන්ධනය. එතකොට සමාගම්වල පසුගිය විභාග ප්‍රශ්න ටික මේ නිබන්ධනය සහ ඔයාලට හම්බෙලා තියෙන අලුත් කොළපාට නිබන්ධනයේත් මුල් කොටසේ සමාගම්වල ප්‍රශ්න ටික තියෙනවා. එතකොට මේ නිබන්ධන දෙකම අපිට අවශ්‍ය වෙනවා අද පාඩමට. ඒ වගේම ළමයි දැන් මේ අලුත් නිබන්ධනයේ දුන්න ව්‍යවසායකත්වය කියන විෂය කොටස ව්‍යවසායකත්වය කියන ඒකකයත් අපි මේ මාසේ නිශ්චිත වශයෙන්ම අවසන් කරනවා. ඒ කියන්නේ 100%ක් මේ පාඩමට අදාළ කාරණා ටික කතා කරලා අපි අවසන් කරනවා. එතකොට මේ මාසෙ තුල ඔයාලට පාඩම් දෙකම ආවරණය කරගැනීමේ හැකියාව ලැබෙනවා. මම අර කලිනුත් කියනා වගේ අපි මේ යන වේගය හොඳයි. මේක පාසලත් එක්ක කම්පෙයාර් කරගන්න එපා. මොකද ගොඩක් වෙලාවට පාසල් වල තියෙන අරමුණ තමයි විෂය නිර්දේශය ඉවර කරනවා කියන කාරණාව. මගේ අරමුණ තියෙන්නේ විෂය නිර්දේශය ඉවර කරනවා කියන කාරණාව නෙවෙයි. හරියට පාඩම ඉවර කරනවා කියන කාරණාවේ ඒ අරමුණේ තමයි මම ඉන්නේ. ඒකින්ද දැන් ඔයාලට ඒ තුලින් ඒ කියන්නේ පාසල තුලින් හරියටම විෂය නිර්දේශය ඉවර වෙනවා නම් ඔයාලා කිසිම අවස්ථාවක උපකාරක පන්තියකට යන්නේ නැහැනේ. ඔයාලට යම්කිසි උපකාරයක් පිටින් ඕන හින්දා තමයි ඔයාලා උපකාරක පන්තියක් වෙත එන්නේ. ඒකින්ද ඒ කාරණා දෙක හොඳට වටහාගෙන මේ යන වේගයෙන් හරියටම වැඩ ටික කරන් යන්න. දැන් අපේ රිවිෂන් එක පටන් ගන්නවා හෙට. එතකොට රිවිෂන් එක අපි 3:00 ඉඳන් දාලා තියෙන්නේ. බැරි වෙලා හරි දැන් මේ දවස්වල වහිනවනේ. නුවර පැත්තට සහ මේ මධ්‍යම පළාට ආශ්‍රිතව වහිනවා. වහිද්දී හෙට බැරි වෙලා හරි අපිට ඒ සෙෂන් එක ඒ වෙලාවට කරගන්න බැරි වුණොත් අපි ඒක අනිවාර්යෙන්ම හෙට රෑ 9 ඉඳන් 10:00 වගේ වෙනකන් ඒ පන්ති අපි දානවා. එතකොට හෙට දවස ඇතුළට අනිවාර්යෙන්ම මේ කියන වෙලාවල් දෙකේ අපි අපේ පන්තිය කරනවා. එතකොට රිවිෂන් එකේ වෙන්නේ 100%ක් මුල කරපු ටියුට්ස් ටික අපි ආයෙ කතා කරනවා. එතකොට මේ පන්තියත් එක්ක අපේ අලුත් දරුවෝ කිහිප දෙනෙකුත් සම්බන්ධ වෙලා ඉන්නවා. එයාලට විෂය නිර්දේශයේ මුල ඉඳන්ම ආවරණය කරගන්න පුළුවන්. ඒ වගේම එයාලට මේ පාඩමටත් සම්බන්ධ වීමේ අවස්ථාව අපි හදලා දීලා තියෙනවා. එතකොට එයාලා අලුතෙන් විෂය නිර්දේශය ඉගෙන ගන්න දරුවෝ විදිහට මේ පන්තියට සම්බන්ධ වෙන්න අපේ හිටපු දරුවෝ කිසි ගැටලුවක් නැහැ. ඔයාලා රිවිෂන් එකක් කරගන්න අරමුණින් ඒ පන්තියට නොකඩවා සහභාගී වෙන්න. එතකොට ඒ කොටස් 100%ක් පාඩම් කරලම ඉවර කරන්න පුළුවන්. එතකොට දෙපාරක් ඔයාලට වෙනවා. අලුතෙන් සම්බන්ධ වෙලා ඉන්න දරුවෝ මම ඒකයි කිව්වේ පන්තියේ තියරි රිවිෂන් වෙනසක් නැහැ. ඒක අපි ටිකක් විභාගයට කලින් පටන් ගන්න පන්තියක්. අපි රිවිෂන් එකක් කියලා විභාගයට කරන්නේ සාමාන්‍යයෙන් විභාගයට මාස 6ක් මාස 5ක් වගේ තියලා. ඉතින් ඊට වඩා කලින් අපි අවුරුද්දක් වගේ කාලයක් ඇතුළත මේ පන්තිය පටන් ගන්න අපේ ඉන්න දරුවන්ට සහ අලුත් දරුවෝ දෙකොල්ලොන්ටම සාධාරණයක් වෙන්න ඕන හින්දා. ඒකින්ද ඒ පන්ති වලට අකණ්ඩව සහභාගී වෙන්න මේ කියන වැඩ ටික එහෙම කරන්න දරුවෝ. ඒ වගේම MCQ අර වැඩපිළිවෙල ඒක හරියටම ඔයාලා කරන්න ඕනේ. ඒ හැමදේම මම කියන විදිහටම ඒ පිළිවෙලට කරොත් ඔයාලට නිසක වශයෙන් ඊටා උසස් ඒ සාමර්ථයක් මේ විෂයට අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ඒ අදිෂ්ඨානය ඒ ඉලක්කය හිතේ තියාගෙන දිගටම වැඩ කරන්න ඔයාලට ජයග්‍රහණය නියත වශයෙන්ම ලබා ගන්න පුළුවන්. හරි. අපි යමු අද පාඩමට. අපි ඉන්නේ මෙතන පිටු අංක වලින් ගත්තම අපි ළමයි සංස්ථා ප්‍රකාශය වෙනකන් අපි කතා බහ කරගෙන ආවා. ඊළඟට අද අපිට තියෙන්නේ ප්‍රකාශිත ප්‍රාග්ධනය ළඟ ඉඳන් ඉස්සරහට යන්න පිටු අංක 43 ප්‍රකාශිත ප්‍රාග්ධනය කියන එකට මෙන්න මෙහෙම නෝට් එක ලියා ගන්න. කොටස් නිකුත් කිරීම සම්බන්ධයෙන් සහ කොටස් මත වූ ඇරයුම් සම්බන්ධයෙන් කොටස් නිකුත් කිරීම සම්බන්ධයෙන් සහ කොටස් මත වූ ඇරයුම් සම්බන්ධයෙන් කොටස් නිකුත් කිරීම සම්බන්ධයෙන් සහ කොටස් මත වූ ඇරයුම් සම්බන්ධයෙන් සමාගමට ලැබුණු හෝ ලැබිය යුතු
සමාගමට ලැබුණු හෝ ලැබිය යුතු සමාගමට ලැබුණු හෝ ලැබිය යුතු සහ ගෙවිය යුතු සමාගමට ලැබුණු හෝ ලැබිය යුතු සහ ගෙවිය යුතු සියලු මුදල්වල එකතුව ප්‍රකාශිත ප්‍රාග්ධනය ලෙස හඳුන්වයි. ප්‍රකාශිත ප්‍රාග්ධනය ලෙස හඳුන්වයි. අයත් හරියටම බලාගන්න මුල ඉඳන් කොටස් නිකුත් කිරීම සම්බන්ධයෙන් සහ කොටස් මත වූ ඇවයුම් සම්බන්ධයෙන් සමාගමට ලැබුණු හෝ ලැබිය යුතු සහ ගෙවිය යුතු සියලුම මුදල්වල එකතුව ප්‍රකාශිත ප්‍රාග්ධනය ලෙස හඳුන්වයි. එතකොට සාමාන්‍යයෙන් ළමයි සමාගමක් කොටස් නිකුත් කරාට පස්සේ මිනිස්සු ඇවිල්ලා කොටස් ගන්නවනේ. කොටස් ගද්දි සමාගමට සල්ලි හම්බ වෙනවා. එතකොට ඒ ලැබුණු සියලුම මුදල්, ඒ කියන්නේ මිනිස්සු ඇවිල්ලා කොටස් කරුවන් ඇවිල්ලා කොටස් ගත්තට පස්සේ ඒ කොටස් මිලදී ගැනීම වෙනුවෙන් සමාගමට ලැබුණු මුදල් ටික මෙන්න මේ කියන ප්‍රකාශිත ප්‍රාග්ධනයට වෙනවා. ඒ වගේම සමහර කොටස් කරුවන් ඉන්න පුළුවන් කොටස් මිලදී ගන්න එකඟ වෙලා තියෙන, හැබැයි තාම කොටස් මිලදී අරගෙන නැහැ. හැබැයි අපි දන්නවා අනාගතයේ අනිවාර්යෙන්ම ඒ මුදල් අපිට හම්බ වෙනවා කියලා. එතකොට ඒ ලැබිය යුතු මුදලුත් මෙන්න මේ කියන ප්‍රකාශිත ප්‍රාග්ධනයට අයිති වෙනවා. ඒ වගේම ගෙවිය යුතු මුදල් කියන්නේ කොටස් අරගෙන මේ දක්වා සමාගමට මුදල් ගෙවලා නැහැ. එතකොට ඒ මුදලුත් සමාගමට ප්‍රකාශ කළ ප්‍රාග්ධනයට අයිති වෙනවා. එතකොට මෙන්න මෙහෙමයි. සමාගමට සමාගම කොටස් නිකුත් කරාට පස්සේ දැනට සමාගම වෙත ලැබිලා තියෙන මුදල් සහ සමාගමට අනාගතයේ කොටස් වලින් ලැබීමට නියමිත මුදල් සහ සමාගමේ කොටස් දැනට මිලදී අරගෙන ගෙවපු නැති මුදල් වල වටිනාකම මෙන්න මේ කියන ප්‍රකාශිත ප්‍රාග්ධනයට, එහෙම නැත්නම් ප්‍රකාශ කළ ප්‍රාග්ධනයට අයිති වෙනවා. ඒකයි අපි කියන්නේ කොටස් නිකුත් කිරීම සම්බන්ධයෙන් සහ කොටස් මත වූ ඇරයුම් සම්බන්ධයෙන් සමාගමට ලැබුණු හෝ ලැබිය යුතු සහ ගෙවිය යුතු සියලුම මුදල් වල එකතුව ප්‍රකාශිත ප්‍රාග්ධනය ලෙස හඳුන්වයි. හරි. මෙතන හයිලයිට් කරගන්න සමාගමට ලැබුණු හෝ ලැබිය යුතු සහ ගෙවිය යුතු සියලු මුදල් වල එකතුව. අලුත් දරුවෝ සියලුම දෙනාට මම යම්කිසි පණිවිඩයක් දෙන්නේ. හයිලයිට් එකක් අනිවාර්යෙන් අපේ පන්තියට එද්දී අරන් එන්න. පුළුවන් නම් හයිලයිටර්ස් දෙකක් අරන් එන්න පුළුවන් නම් පාට දෙකකින් වඩාත් හොඳයි. එතකොට මාතෘකා ටික වෙන පාටකින් හයිලයිට් කරගන්න පුළුවන්. ඒ වගේම විෂය කරුණු තවත් පාටකින් හයිලයිට් කරගන්න පුළුවන්. එහෙම බැරි කෙනෙක් ඉන්නවා නම් එක හයිලයිටර් එකක් පාවිච්චි කරලා මාතෘකා ටිකක් වෙනස් විදිහකට හයිලයිට් කරගන්න. ඒ වගේම විෂය කරුණු වෙනත් පිළිවෙලකට හයිලයිට් කරගන්න. හරි. සමාගමට ලැබුණු හෝ ලැබිය යුතු සහ ගෙවිය යුතු සියලු මුදල් වල එකතුව කියන කොටස හයිලයිට් වෙන්න ඕනේ. රයිට්. ඊළඟට ලියාගමු අවම සහභාග මුදල. අවම සහභාග මුදල. මෙහෙම ලියාගන්න. අවම සහභාග මුදල මෙන්න මෙහෙම ලියාගන්න. සීමිත පොදු සමාගමක අධ්‍යක්ෂවරු විසින් සීමිත පොදු සමාගමක අධ්‍යක්ෂවරු විසින් කොටස් නිකුත් කිරීමෙන් ලබා ගැනීමට අපේක්ෂා කරන අවම මුදල, කොටස් නිකුත් කිරීමෙන් ලබා ගැනීමට අපේක්ෂා කරන අවම මුදල අවම සහභාග මුදල ලෙස හැඳින්වේ. අවම සහභාග මුදල ලෙස හැඳින්වේ. ආයත් ලියාගන්න. සීමිත පොදු සමාගමක අධ්‍යක්ෂවරු විසින් කොටස් නිකුත් කිරීමෙන් ලබා ගැනීමට අපේක්ෂා කරන
අවම මුදල අවම සහභාග මුදල ලෙස හැඳින්වේ. ඒ කියන්නේ කොටස් නිකුතුවකින් එකතු වෙන්න ඕන අවම මුදල. ඒ කියන්නේ අවම මුදලක් අපේක්ෂා කරනවානේ. මොකක් හරි ආයෝජනයක යොදවන්නනේ අපි කොටස් නිකුතුවකින්. කියන්නේ කොටස් නිකුත් කරලා අපි මුදල් සමාගමට එක් රැස් කරගන්නේ කිසියම් ආයෝජනයක යෙදවීමේ අරමුණින්. එතකොට අවම සහභාග මුදල කියන්නේ ඒක. සාමාන්‍යයෙන් අවම සහභාග මුදල අපි මෙහෙම ගමුකෝ. දැන් අපි නිකම් පොඩි උදාහරණයක් ගමු. දැන් ඔයාලා යන්න හිතන් ඉන්න ට්‍රිප් එකක්. හරි? පොඩි උදාහරණයක් මම මේ කියන්නේ. ඔයාලා යාළුවෝ සාමාන්‍යයෙන් ඇල්ල කියලා ප්‍රදේශයක් තියෙන. ඒකට ට්‍රිප් එකක් යන්න ඔන්න දැන් ඕගනයිස් කරලා ඔක්කොම ට්‍රිප් එක යන්න ලෑස්ති කරගන්න ඔන්න ඔයාලා try කරනවා. හරි? එතකොට මෙතන සාමාන්‍යයෙන් ඔයාලා මුලින්ම බලනවා ට්‍රිප් එකට යන total budget එක. මූලික පිරිවැය. එහෙමත් නැත්නම් ට්‍රිප් එක යන්න අවශ්‍ය අවම මුදල කොච්චරක්ද කියලා. එතකොට සාමාන්‍යයෙන් යාළුවෝ 10 දෙනෙක්ට ට්‍රිප් එක ගිහින් එන්න රුපියල් 20000ක් යනවා කියලා හිතමුකෝ. සාමාන්‍යයෙන් හොඳ ෆන් එකක් අරගෙන හොඳට විනෝද වෙලා ට්‍රිප් එක ගිහින් එන්න රුපියල් 20000ක් යනවා. එතකොට අවම මුදල රුපියල් 20000යි නේ. එතකොට මෙතන යහළුවන් 10යි. 10කට ගිහින් එන්න අවම මුදල රුපියල් 20000ක් යනවා. එතකොට දැන් ඔයාලා ට්‍රිප් එක ඔය තත්ත්වයෙන් ගිහින් එන්න අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන රුපියල් 20000 එකතු කරගන්න ඕනේ නේද? ඒ කියන්නේ 20000 නැතුව ට්‍රිප් එක යන්න බෑනේ. ඒ කියන්නේ ඒක සාර්ථක වැඩක් නෙවෙයිනේ. ඒ කියන්නේ දැන් ඔයාලට ගිහින් ඒ ට්‍රිප් එකේ වැඩ බාගෙට කරලා එන්න පුළුවන්. බෑනේ. දැන් ගිහින් නවාතැන් ගන්න ඕනේ දවස් දෙකක් විතර ඉඳලා ෆුල් හැපි එකේ අර අපි කියන්නේ හොඳ ෆන් එකක් අරන් එනවා කියලා. හොඳට විනෝද වෙලා එන්න සාමාන්‍යයෙන් රුපියල් 20000ක් යනවා යාළුවෝ 10 දෙනෙක්ට. ඉතින් එතකොට මේ මුදල ඔයාලා අනිවාර්යයෙන්ම එකතු කරගන්න එපා. මොකද එහෙම එකතු කරගත්තේ නැත්තම් ට්‍රිප් එක සාර්ථකව යන්න බෑ. අන්න ඒ වගේ තමයි කොටස් නිකුතුවකදී සමාගමේ අධ්‍යක්ෂවරු විසින් තීරණය කරනවා මෙන්න මේ කොටස් නිකුතුවෙන් අපිට මෙන්න මේ ගාන අනිවාර්යයෙන්ම එකතු වෙන්න ඕනේ. ඒ සඳහා මේ වගේ කොටස් නිකුත් කරොත් මෙන්න මේ වගේ කොටස් හිමියන් ප්‍රමාණයක් අපේ කොටස් ටික ගන්න ඕනේ. එහෙම නැත්නම් අපේ මේ කොටස් නිකුත් කිරීම සාර්ථක වෙන්නේ නැහැ කියලා. ඔන්න ඕක තමයි අවම සහභාග මුදල කියලා හඳුන්වන්නේ. ඒ කියන්නේ කොටස් නිකුතුවකදී සමාගමේ අධ්‍යක්ෂවරු විසින් තීරණය කරනවා මේ කොටස් නිකුතුවෙන් මෙන්න මේ වගේ අවම මුදලක්වත් කම්පැනි එකට එකතු වෙන්න ඕනේ කියලා. එහෙම එකතු වුනේ නැත්නම් ඒ කොටස් නිකුතුව අසාර්ථකයි. ඒ කොටස් නිකුතුව කරලා වැඩක් නැහැ. ඒක තමයි ඔය අවම සහභාග මුදල කියලා හඳුන්වන්නේ. හරි. ඊළඟට අපි බලමු කොටස් ප්‍රාරක්ෂණය. කියව ගන්න. ඊට කලින් අපි උඩ එක highlight කරගමු. කොටස් නිකුත් කිරීමෙන් ලබා ගැනීමට අපේක්ෂා කරන අවම මුදල. කොටස් නිකුත් කිරීමෙන් ලබා ගැනීමට අපේක්ෂා කරන අවම මුදල අපි හඳුන්වනවා අවම සහභාග මුදල කියලා. highlight කරගන්න ඕනේ කොටස් නිකුත් කිරීමෙන් ලබා ගැනීමට අපේක්ෂා කරන අවම මුදල. ඊළඟට කොටස් ප්‍රාරක්ෂණය. කොටස් ප්‍රාරක්ෂණය මෙන්න මෙහෙමයි තියෙන්නේ. සීමිත පොදු සමාගමක කොටස් නිකුතුවකදී අවම කොටස් ප්‍රමාණයක් සඳහා මහජනයා සහභාගී නොවුනහොත් එම ප්‍රමාණය මිලදී ගැනීම සඳහා මූල්‍ය ආයතනයක් සමග ඇති කරගන්නා ගිවිසුමයි අවම සහභාගයට නොඅඩු මුදලක් රැස් කර ගැනීමට මෙය වැදගත් වේ. ඒ කියන්නේ අපි මෙන්න මේ ට්‍රිප් එකේ කතන්දරින්ම ඕක පොඩ්ඩක් පැහැදිලි කරගමුකෝ. දැන් මෙතන ට්‍රිප් එක යන්න කීයක් ඕනේද? 20000ක් ඕනේනේ. එතකොට දැන් ඔයාලා ඕක ට්‍රිප් එක යන්න මේව කළා හරි යාළුවෝ 10 දෙනෙක් යන්න රුපියල් 20000ක් ඕනේ. එක්කෙනෙක්ගෙන් රුපියල් 2000යි දාන්න පුළුවන්. හරි එක්කෙනෙක්ට රුපියල් 2000යි දාන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයාලා තාම පාසල් ශිෂ්‍යෝනේ ළමයි. ඔයාලට ට්‍රිප් එකකට එක්කෙනාට රුපියල් 10000 20000 30000 වියදම් කරන්න තාම සල්ලි නැහැ. එතකොට රුපියල් 2000යි ඔයාලා ළඟ සල්ලි නැහැ කියලා මං හිතනවා. මොකද අපේ කාලේ අපි ඉස්කෝලේ යන කාලේ අපේ තිබ්බ එකම ආදායම් මාර්ගය තමයි සීසන් එක. සීසන් එක කියන්නේ ඉස්කෝලේ යන්න අපි ළංගම බස් වල යන්න අපි යම්කිසි ප්‍රවේශ පත්‍රයක් ගන්න. සීසන් එක ගොඩක් අය දන්නවා. ළමයි දැනුත් ගොඩක් අය ඒක භාවිතා කරනවා. ඉතින් ඒ සීසන් එකේ තමයි ඉස්කෝලේ යන්නේ. එතකොට ඉස්සර මට මතකයි මට රුපියල් 100ක් ඉදිරින් දුන්නා. ඉතින් එතකොට මම මේ 100 ඉතුරු කරගන්න පුළුවන් තරම්
අර රතු පාට බස් වල තමයි යන්නේ. ඇත්තට නිකන් රතු පාට බස් එකක් දාගෙද්දි CTP එකක් දාගෙද්දි නිකන් දෙයියෝ පුදුන් දැක්කා වගේ. ඇයි ඒ සල්ලි ඉතුරු වෙනවනේ. ඒ කියන්නේ රුපියල් 100 ඉතුරු වෙනවා. රුපියල් 100 දවස් 20ක් ඉතුරු කරගත්තොත් රුපියල් 2000ක් එතනමනේ. ඒ 2000න් අපිට කරන්න මාර ගොඩක් වැඩ තිබ්බා. ඒ කියන්නේ ඔය මේ සිකරට් බොන්න රක්කු බොන්න නෙමෙයි. අපිට අපේ ළමා කාලේ අපේ ඒ ඉස්කෝලේ යන කාලේ අවශ්‍ය වෙන දේවල් තියෙන. එක එක දේවල් ඔය එක එක සෙල්ලම් බඩු අරම ඒවා ගන්න අපිට මාරම ප්‍රයෝජනවත් වුණා ඒ සල්ලි එකතු කරගන්න එක. අපි ඒ දවස්වල ඉඳන් දැනගෙන හිටියේ ඇත්තටම සල්ලි එකතු කරගෙන තියාගන්න එකේ ලොකු වටිනාකමක් තියෙනවා. සමහරවිට අපි ට්‍රිප්ස් එහෙම යද්දි අම්මලා තාත්තලාගෙන් සල්ලි ඉල්ලුවේ නැහැ. මොකද මේ ඒ එකතු කරගත්ත සල්ලි අපිට තිබ්බනේ. ඒකින්ද අපි කවදාවත් එයාලගෙන් සල්ලි එකතු කරේ නැහැ. ඒ කියන්නේ සල්ලි ඉල්ලුවේ නැහැ. ට්‍රිප් එක යන්න ඕනේ මෙන්න මේ වගේ මුදලක් අපිට වැය වෙනවා කියලා සමහරවිට අපි ඉල්ලලා නැති අවස්ථා තියෙනවා. අපි අර මුදලෙන් මේක ෂේප් කරගත්තා. ඒ වගේ මම හිතනවා ඔයාලා ළඟත් එහෙම ලොකු සල්ලියක් නැහැ. පාසල් ශිෂ්‍යයන් වශයෙන් ගෙදරින් තමයි යැපෙන්නේ. ඒකින්ද ඔයාලට රුපියල් 2000යි දාන්න පුළුවන්. හරිද? එක්කෙනෙක්ට. හැබැයි දැන් මේ ට්‍රිප් එකේ ඔක්කොම කතන්දර ටික හිතාගෙන ඉවරලා එන කට්ටිය තීරණය කළාට පස්සේ යාළුවෝ ඉන්නේ 5 දෙනා. එන්න කැමති 5යි. එතකොට ඕක 2000න් වැඩි කරාම රුපියල් 10000යි ළමයි එන්නේ. එතකොට රුපියල් 10000ක්ම නැහැනේ ට්‍රිප් එක යන්න බෑනේ. ඉතින් එතකොට එක්කෝ ට්‍රිප් එක නවත්තන්න වෙනවා. හැබැයි ඔයාලට එච්චර සැටිස් නෑ ට්‍රිප් එක නවත්තන එක නේ. ගොඩක් කාලෙකින් අපි යන්න try කරේ අපරාධේ. ඔය වගේ නිකන් අර කනස්සල්ලෙන් ඉන්නවා. එතකොට ඔතන ඉන්න එක යාළුවෙක් කියනවා රයිට් මචං. මම අපේ තාත්තාගෙන් රුපියල් 10000ක් ඉල්ලලා දෙන්නම්. හැබැයි මට මාස 3-4කින් ඒක ටික ගෙවන්න කියලා. හරි. ඒකට එකඟ වෙලා ඔන්න ට්‍රිප් එක යන්න සූදානම් වෙන. එතකොට එක යාළුවෙක් මෙතෙන්ට රුපියල් 10000ක් එයාගේ තාත්තාගෙන් ඉල්ලලා දෙනවා. එතකොට රුපියල් 20000 අපි හැදෙනවා. යාළුවෝ කියනවා හරි මෙන්න මේ වගේ තත්ත්වයක් එන්න පුළුවන්. ඔය කාලකන්ණි 5ක් විතර ඉන්න උන් එන්නම් කියලා එන්නේ නැහැ. ඔය වගේ ට්‍රිප් එකක් යද්දි ළමයි ට්‍රිප් එකක් ඕගනයිස් කරද්දී ඕන් තරම් එවුන් ඉන්නවා. මුලින්ම WhatsApp group හදාගෙන කතන්දර කරගෙන එන්නම් කියලා අන්තිමේදී ඕගනයිස් කරපු එක විතරයි. ඕගනයිස් සාමාන්‍යයෙන් ට්‍රිප් එක ඇත්ත තත්ත්වේ. ඉතින් ඒ වගේ ඔතන 5 දෙනෙක් එන්නේ නැහැ. ඒකින්ද ඔය මුලින්ම අර යාළුවෝ කියනවා ඔතන 5 දෙනෙක් එන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම අංශුව ගතියක් තියෙනවා. ඒකින්ද එහෙම ආවේ නැති වුණොත් මම මේ මුදල දෙන්නම් කියලා මුලින්ම පොරොන්දු වෙනවා. එහෙම කරලා මුදල හදාගෙන ට්‍රිප් එක යනවා. හරි? ඕක තමයි කතන්දරේ. දැන් ඔය කතන්දරේ ආශ්‍රයෙන් හිතන්න අපේ මේ විෂය කාරණා. දැන් කතන්දරේ ආශ්‍රයෙන් හිතුවම බලන්න. සීමිත පොදු සමාගමක කොටස් නිකුතුවකදී අවම කොටස් ප්‍රමාණයක් සඳහා මහජනයා සහභාගී නොවුනහොත් එම ප්‍රමාණය මිලදී ගැනීම සඳහා මූල්‍ය ආයතනයක් සමග ඇති කරගන්නා ගිවිසුමයි අවම සහභාගයට නොඅඩු මුදලක් රැස් කර ගැනීමට මෙය වැදගත් වේ. දැන් මේ කියන්නේ දැන් අවමය අපි හිතමු සමාගමකුත් රුපියල් 20000යි හිතන්නේ කොටස් නිකුතුවෙන් රැස් කරගන්න කියලා. රුපියල් 20000ක් රැස් කරගන්න තමයි කොටස් නිකුතුව කරන්නේ. හැබැයි අන්තිමේදී රුපියල් 10000යි රැස් වුණේ. ඉතින් මදිනේ අපේක්ෂා කරපු මුදල නැහැ. ඒකින්ද එයාලා යම්කිසි මූල්‍ය ආයතනයක් සමග ගිවිසුමක් ඇති කරගන්නවා. ඒ මුදල හම්බුන් නැති වුණොත් අපේ කොටස් ටික මිලදී අරගෙන අපිට ඒ සල්ලි ටික දෙන්න අපි ඒක යථා කාලේ ඒ සමාගමට මූල්‍ය ආයතනයට ගෙවන්නම් කියලා. අන්න ඒ පදනම මත මූල්‍ය ආයතනයක් විසින් මේ කොටස් ප්‍රමාණය මිලදී ගන්න. දැන් මෙහෙමත් පුළුවන් නේ. මූල්‍ය ආයතනයට ඕනේ නම් සමාගමේ කොටස් කරුවෙක් බවට පත් වෙලා ඒ කොටස් ටික මිලදී ගන්න පුළුවන්. එතෙන්දී කිසිම අවස්ථාවක ඒක අය ගෙවීමේ අවශ්‍යතාවයක් නැහැ. මොකද ඒ අදාළ මූල්‍ය ආයතනය කොටස් මිලදී ගැනීමේ පදනමෙන් තමයි ඒ කොටස් ටික මිලදී ගන්න. එතකොට ගැටලුවක් නැහැ. ඒ මූල්‍ය ආයතනයත් මේ සමාගමේ කොටස් කරුවෙක් බවට පත් වෙනවා. එතකොට බලන්න සීමිත පොදු සමාගමක කොටස් නිකුතුවකදී අවම කොටස් ප්‍රමාණයක් සඳහා මහජනයා සහභාගී නොවුනහොත් එම ප්‍රමාණය මිලදී ගැනීම සඳහා මූල්‍ය ආයතනයක් සමග ඇති කරගන්නා ගිවිසුමයි. අවම සහභාගයට නොඅඩු මුදලක් රැස් කර ගැනීමට මෙය වැදගත් වේ. අවම සහභාගයට අඩු නැති මුදලක් රැස් කරගන්න මේක වැදගත් වෙනවා. හරි මීට වඩා වැඩියෙන් එකතු වෙන්න පුළුවන් කොටස් නිකුතුවකදී. හරි ට්‍රිප් එකෙත් මීට වඩා වැඩියෙන් එකතු වෙන්න පුළුවන් නේ. කවුරු හරි කිව්වොත් අපි රුපියල් 4000ක් දෙන්නම් කියලා ඊට වඩා වැඩියෙන් එකතු වෙනවා. මං කියන්නේ හදිසි තත්වයකදී ඒ මුදලවත් එකතු උනේ නැති වුණොත් කොටස් ප්‍රාරක්ෂණය අනිවාර්යයෙන්ම සිද්ධ කරනවා. මෙතන highlight කරන්න අවම සහභාගයට නොඅඩු මුදලක් රැස් කර ගැනීමට මෙය වැදගත් වේ. right. දැන් බලමු උදාහරණයක්. මේ මොකද්ද? අවම සහභාග මුදල. මේ කොටස් ප්‍රාරක්ෂණය. මේ
අවම සහභාගය මේ කොටස් තාරක්ෂණය. රයිට්. එතකොට ඔන්න ට්‍රිප් එකක් යන්න හිටියා. යාළුවෝ 10 දෙනයි. එක්කෙනෙක් රුපියල් 2000ක් දාන්න ඕනේ. අවම මුදල් රුපියල් 20000ක් එකතු කරගන්න ඕනේ. ඇල්ලට ට්‍රිප් එකක් යන්න. හරි? හැබැයි අන්තිමේදී බලද්දී යාළුවෝ 5යි ආවේ 2000 ගන්න රුපියල් 10,000යි එකතුනේ. ට්‍රිප් එක යන්න ගැටලුවක් තියෙන හින්දා අපි කලින්ම යාළුවෙක්ගේ තාත්තා කෙනෙක් සමග ගිවිසුමක් ඇති කරගෙන හිටියා. බැරි වෙලා හරි මෙතන සල්ලි හම්බුනේ නැති වුණොත් අපිට රුපියල් 10000ක් දෙන්න අපි ඒක ගෙවන්නම් කියලා නැත්නම් එයාට තෑග්ගක් වශයෙන් උනත් දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අර සමාගම ගැන කතා කරද්දී අපි කිව්වේ කොටස් මිලදී අරගෙන සමාගමේ කොටස් කරුවෙක් වෙන්න පුළුවන් කියලා. ඒ වගේ එයාට සාමාන්‍ය පිනක් දහමක් කරගන්න ඕනේ කියලා හිතන්නකෝ. එයාගෙන ආපුතේ මට ආයෙපා ඔයාලා ඕකෙන් විනෝද වෙන්න කියලා. ඉතින් එතකොට ප්‍රශ්නයක් නෑ. ආයෙ ගෙවීමේ වගකීමක් ඇති වෙන්නේ නැහැ. අන්න ඒ වගේ. හරි. ඒ වගේම තමයි සමාගමක් වුණත් කොටස් නිකුතුවකදී ඒ කොටස් නිකුතුවෙන් හම්බ කරගන්න එකතු කරගන්න බලාපොරොත්තු වෙන මූලික ගාණක් තියෙනවා. ඒ මූලික ගාණවත් එකතු වුන් නැති වුණොත් මූල්‍ය ආයතනයක් සමග ගිවිසුමක් ඇති කරගන්නවා. ඒ හිඩස් ගාණට අදාළ කොටස් ප්‍රමාණය මිලදී ගන්න කියලා එයාලට ආරාධනා කරමින් එයාලත් එක්ක ගිවිසුමක් ඇති කරගන්නවා. සමහරවිට මේක ණය මුදලක් වශයෙන් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ගොඩක් වෙලාවට ඒ මූල්‍ය ආයතනයටම ආරාධනා කරනවා. අපේ කොටස් ටික මිලදී අරන් අපේ සමාගමේ කොටස් කරුවෙක් බවට ඔයාලා පත් වෙන්න. එතකොට ගැටලුවක් නැහැ. එතකොට ඒ සමාගමට මේ සමාගමේ කොටස් හම්බ වෙනවා. මේ සමාගමට ඒ සමාගමෙන් මුදල් හම්බ වෙනවා. දෙපාර්ශවයේම අරමුණු ඉටු වෙනවා. ඔන්න ඕක තමයි අවම සහභාග මුදල් සහ කොටස් ප්‍රාරක්ෂණය කියලා කියන්නේ. right. ඊළඟ එකට යන්න. පෙරකලාසි කරු ප්‍රතියුක්තකය හොඳේ. යම් කොටස් හිමියෙකු විසින් ඔහු වෙනුවෙන් රැස්වීම් වලට සහභාගී වී ඡන්දය ලබා දීමට පත් කරනු ලබන නියෝජිතයාය. කොටස් හිමියෙකු විසින් ප්‍රතියුක්තකයෙකු පත් කරන්නේ නම් ඒ සඳහා නියමිත සාධන පත්‍රයක් හෙවත් ප්‍රතියුක්ත පත්‍රයක් සම්පූර්ණ කර එමගින් බලය පවරා දිය යුතුය. හයිලයිට් කරගන්න නියමිත සාධන පත්‍රයක් හෙවත් ප්‍රතියුක්ත පත්‍රයක්. සීමිත පොදු සමාගමක් සම්බන්ධයෙන් පෙරකලාසි කරු සතු අයිතිවාසිකම් වන්නේ රැස්වීම් වලට සහභාගී වීම, රැස්වීම් වලදී යෝජනා ඉදිරිපත් කිරීම, ඡන්දය ප්‍රකාශ කිරීම. රයිට්. මේක නිකන් අර മന്ത്രി කෙනෙක් පාර්ලිමේන්තුව යනවා වගේ වැඩක්. හරි. දැන් රට පාලනය කරන්නේ මහ ජනතාවනේ. මහ ජනතාව හැමෝටම පාර්ලිමේන්තු ගිහින් ඒ කටයුතු කරන්න වෙලාවක් නැති හින්දා මහ ජනතාව නියෝජනය කරමින් ඒ ප්‍රදේශයෙන් මහ ජන නියෝජිතයෙක් පාර්ලිමේන්තුවට අරිනවා. ඒ වගේම යම් කොටස් හිමියෙකුට ඒ කොටස් හිමියන්ට අදාළ මහසභා රැස්වීමකට සහභාගී වෙන්න වෙලාවක් නැති වුණොත් ඔහුව නියෝජනය කරමින් ඔහුගේ නියෝජිතයෙක් ඒ රැස්වීමට යවනවා. හරි. එතකොට එයාට තමයි මෙන්න මේ පෙරකලාසිකරු එහෙම නැත්නම් ප්‍රතියුක්තකයා කියලා කියන්නේ. එතකොට මෙයාට මේ කොටස් හිමියා වෙනුවෙන් සහභාගී වෙන්න අදාළ අවසරය ලබා දෙන්නේ ඒ සාධන පත්‍රයේ හෙවත් ප්‍රතියුක්ත පත්‍රයක් සම්පූර්ණ කරලා ඒ මගින් එයාට බලය ලබා දෙන්න පුළුවන්. එතකොට එයාට ගිහින් ඒක මහසභා රැස්වීමට පෙන්නුවාම එයාට ඒ කොටස් හිමියා කරන කාර්යයන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට මේ පෙරකලාසිකරු සතු අයිතිවාසිකම් තමයි රැස්වීම් වලට සහභාගී වෙන්න පුළුවන් මහසභා රැස්වීම් වලට. ඒ වගේම රැස්වීම් වලදී අදාළ යෝජනා ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම ඒ අදාළ කොටස් හිමියා වෙනුවෙන් ඡන්දය ප්‍රකාශ කරන්න පුළුවන්. ඔන්නෝව තමයි පෙරකලාසිකරු සතු අයිතිවාසිකම්. මෙතන හයිලයිට් කරගන්න යම් කොටස් හිමියෙකු විසින් ඔහු වෙනුවෙන් රැස්වීම් වලට සහභාගී වී ඡන්දය ලබා දීමට පත් කරනු ලබන නියෝජිතයාය. යම් කොටස් හිමියෙකු විසින් ඔහු වෙනුවෙන් රැස්වීම් වලට සහභාගී වී ඡන්දය ලබා දීමට පත් කරනු ලබන නියෝජිතයාය. හරි. ඊළඟට යන කොටස් හිමියා. සමාගමක කොටස් මිලදීගෙන කොටස් හිමි නාම ලේඛනයේ නම සඳහන් පුද්ගලයෙකු කොටස් හිමියෙකු ලෙස හැඳින්වේ. සමාගමක කොටස් හිමියෙකු වීම සඳහා අනිවාර්යෙන්ම සපුරාලිය යුතු කොන්දේසි පහත දැක්වේ. සමාගමේ කොටස් එකක් හෝ කිහිපයක් මිලටගෙන තිබීම, කොටස් නාම ලේඛනයේ නම ඇතුළත්ව තිබීම. සමාගමක කොටස් මිලදී අරගෙන කොටස් හිමි සමාගමේ තියෙන කොටස් හිමි නාම ලේඛනය කියලා එකක්. ඒ කියන්නේ කොටස් මිලදී ගත්ත කොටස් කරුවන්ගේ නම් ගම් ලිපිනයන් ඇතුළත් ලේඛනයක් තියෙනවා.
ඉතින් ඒ සමාගමේ කොටස් මිලදීගෙන ඒ අදාළ සමාගමේ කොටස් හිමි නාම ලේඛනයේ නම ඇතුළත් වුණාට පස්සේ එයා අපි සාමාන්‍යයෙන් කොටස් හිමියෙක් කියලා හඳුන්වනවා. සමාගමක කොටස් හිමියෙකු වීම සඳහා අනිවාර්යෙන්ම සපුරා ලිය යුතු කොන්දේසි පහත දැක්වේ. සමාගමක කොටස් හිමියෙකු වීම සඳහා අනිවාර්යෙන් සපුරාලන්න ඕන කොන්දේසි තමයි මේවා. සමාගමේ කොටස් එකක් හෝ කිහිපයක් මිලදීගෙන සිටීම. සමාගමේ කොටස් එකක් හරි කිහිපයක් හරි අනිවාර්යෙන්ම මිලදීගෙන තියෙන්න ඕනේ. හරි? කොටස් නාම ලේඛනයේ නම ඇතුළත්ව තිබීම. ඒ කොටස් මිලදී ගත්තට විතරක් මදි. කොටස් නාම ලේඛනයේ නම ඇතුළත් වෙලා තියෙන්නත් ඕනේ. ඔන්න ඔය කියන සුදුසුකම් දෙක තියෙන කෙනෙක් අපි හඳුන්වනවා අදාළ සමාගමේ කොටස් හිමියෙක් විදිහට. මෙතන highlight කරගන්න පුතා. සමාගමක කොටස් මිලදීගෙන කොටස් හිමි නාම ලේඛනයේ නම සඳහන් පුද්ගලයෙකු. සමාගමක කොටස් මිලදීගෙන කොටස් හිමි නාම ලේඛනයේ නම සඳහන් පුද්ගලයෙකු. right ඊළඟට තියෙනවා ළමයි අපි ටිකක් වේගෙන් බලන් යන්. සීමිත පොදු සමාගමක කොටස් හිමියෙකු සතු අයිතිවාසිකම් හා යුතුයකම්. සීමිත පොදු සමාගමක කොටස් හිමියෙක් සතු අයිතිවාසිකම් හා යුතුයකම්. බලන්න අයිතිවාසිකම් ලාභාංශ ලබන්න අයිතිවාසිකමක් තියෙනවා. ඒ කියන්නේ සමාගමේ ලාභයෙන් අන්තිමේදී ඔයාලා සමාගම් ගිණුම් කරනේදී ඉගෙන ගනි. සමාගමේ ලාභ බෙදුවට පස්සේ සමාගමේ ලාභාංශ, ඒ වගේම සංචිත මුදල්, ඒ වගේම මේ විදිහට ආදායම් බදු විදිහට සමාගමේ ශුද්ධ ලාභය කියන්නේ බදු පෙර ශුද්ධ ලාභය කොටස් තුනකට බෙදෙනවා. ඒ වගේ සමාගමේ ශුද්ධ ලාභයෙන් ඒ අදාළ ලාභාංශ කොටස් අපි ගෙවන්නේ සමාගමේ කොටස් හිමියන්ට. එතකොට ඒ සමාගමේ කොටස් හිමියන්ට ලාභාංශ ලැබීමේ අයිතියක් තියෙනවා. මහා සභා රැස්වීම වලට සහභාගී වෙලා ඡන්දය ප්‍රකාශ කිරීමේ ඡන්දය ලබා දීමේ අයිතියක් තියෙනවා. සාමාන්‍යයෙන් මහා සභා රැස්වීමකදී මොකක් හරි යෝජනාවක් කරාම අත උස්සලා තමයි අදාළ ඡන්දය ලබා දෙන්නේ. දැන් මේ දවස්වල මහා සභා රැස්වීම තියන්න බෑනේ නේද? සාමාන්‍ය ක්‍රමයට. එතකොට ඉතින් අර Zoom එකෙන් අරගෙන අර ඔයාලා කරන්නේ රේස් හැන්ඩ් කරන් අන්න ඒ වගේ තමයි ඡන්දය ලබා දෙනවා ඇත්තේ මේ දවස්වල. හොඳේ. ඈවද කිරීමේදී අතිරික්ත වත්කම් වලට හිමිකම් පෑම. ඒ කියන්නේ සමාගම ඉවර කරද්දී සමාගමේ ඔක්කොම වගකීම් ගෙවලා ඉවර වුණාට පස්සේ සමාගමේ යම්කිසි වත්කම් ප්‍රමාණයක් තියෙනවා නම් ඒ වත්කම් වලින් කොටසක් අත්පත් කරගන්නත් මේ කොටස් හිමියන්ට අයිතියක් තියෙනවා. රැස්වීම් වලට සහභාගී වීම හා යෝජනා ඉදිරිපත් කිරීම. අර මහා සභා රැස්වීම් වලට සහභාගී වෙලා තමන්ගේ යෝජනා සමාගම වෙනුවෙන් ඉදිරිපත් කිරීමේ අයිතිවාසිකමක් තියෙනවා. ඒ වගේම අධ්‍යක්ෂවරයෙක් විදිහට තේරීපත් වෙන්න පුළුවන්. තමන් වෙනුවෙන් පෙරකලාසි කරුවෙක්. ඒ කියන්නේ අර තමන් වෙනුවෙන් ගිහින් ඡන්දය ප්‍රකාශ කරන්න අපි කලින් කතා කරේ ප්‍රතියුක්තකයා. අන්න එහෙම කෙනෙක් නම් කිරීමේ අයිතිවාසිකමක් තියෙනවා. ඒ වගේම ගිණුම් වාර්තා පරීක්ෂා කිරීම හා එහි පිටපත් ලබා ගැනීම. සමාගමේ ගිණුම් අවස්ථා කියන්නේ සමාගමේ ගිණුම් වාර්තා පරීක්ෂා කිරීමේ අයිතිවාසිකමක් තියෙනවා. ඒකේ පිටපත් ලබාගෙන ඒවා ළඟ තියා ගැනීමේ අයිතිවාසිකමකුත් තියෙනවා. මෙතන highlight කරගමු තුනක් විතර. ලාභාංශ ලැබීම, ඡන්ද බලය, ගිණුම් වාර්තා පරීක්ෂා කිරීම හා එහි පිටපත් ලබා ගැනීම. දැන් මම මේ කියවද්දි වේගෙන් වැඩි නම් සමහරවිට ඔයාලා වීඩියෝ එක ස්ටොප් කරලා ඒ අදාළ තැන ලියාගෙන ආය වීඩියෝ එක ප්ලේ කරන්න. ඒකයි මේ වීඩියෝ එකක් දාන එකේ වටිනාකම වාසිය. ඒකින්ද ඒ විදිහට කරන්න මොකක් හරි මම ස්පීඩ් යනවා නම් සාමාන්‍යයෙන් පන්තියේ වේගෙන් තමයි මේ කරන්න උත්සාහ කරන්නේ. එහෙම කාට හරි වේගවත් කියලා හිතනවා නම් ඒ විදිහට කරාට ගැටලුවක් නැහැ. ඒ කිවීමේ හැකියාව ඔයාලට ලබා දීලා තියෙනවා. හරි? යුතුයකම් කොටස් හිමියක යුතුයකම් තමයි රැස්වීම් වලට නියමිත විදිහට සහභාගී වෙන්න ඕනේ. ඒවා කට් කරන්න බෑ. ලාභාංශ ප්‍රකාශ කර නොමැති විටකය විඳදරා ගැනීම. ඒ කියන්නේ සමාගමේ ලාභාංශ මේ අවුරුද්දට නැත්තම් ඒක විඳදරා ගැනීමේ යුතුයකමක් ඔහුට තියෙනවා. සමාගමේ කටයුතු ගැන ඇත්තටම සැලකිලිමත් වෙන්න ඕනේ. සමාගම කොහෙටද යන්නේ මොනවද මුන් කරන්නේ කියන එක හැම වෙලේම අප්ඩේට් වෙන්න ඕනේ. හරි? කොටස් සඳහා මේ දක්වා නොගෙවූ කොටස් සඳහා මේ දක්වා නොගෙවූ ප්‍රමාණය ඉල්ලූ විට එය ලබා දීම. අපි අර කලින් කිව්වේ සමාගමට ගෙවිය යුතු මුදල් ප්‍රමාණයක් තියෙනවා නම් ඒකත් ප්‍රකාශ කළ ප්‍රාග්ධනයට ගන්නවා කියලා. අන්න ඒ වගේ නොගෙවූ ප්‍රමාණය ඉල්ලුවොත් සමාගමෙන් ඒක ගෙවන්න කටයුතු කරන එකත් යුතුයකමක්. ඒ වගේම සාංගමික ව්‍යවස්ථාවලිය අනුව කටයුතු කිරීම. සංස්ථාපනයේදී භාවිත කරන ප්‍රධානතම ලියවිල්ල සාංගමික ව්‍යවස්ථාවලිය. ඒ සාංගමික ව්‍යවස්ථාවලියට අදාළව කටයුතු කරන එකත් කොටස් හිමියෙකුගේ යුතුයකමක්. විසුරුවා හැරීමේදී ආයෝජිත මුදල කැපකිරීමට සිදු වුවහොත් ඒ විඳදරා ගැනීම. දැන් තමන් ආයෝජනය කරන යම්කිසි මුදලක් කොටස් මිලදී ගත්තන යම්කිසි මුදලක්
අන්න ඒ මුදල විසුරුවා හරිද්දී ඒ මුදලින් සමාගමේ බැරකම් පියවන්න වුණොත් ඒක විඳදවා ගන්න කොටස් හිමියෙක්ට යුතුයකමක් තියෙනවා. අන්න ඒ වගේ යුතුයකම් කිහිපයක් තියෙනවා. මෙතන හයිලයිට් කරගන්න යුතුයකම් පැත්තේ රැස්වීම් වලට නිසි පරිදි සහභාගී වීම, සමාගමේ කටයුතු ගැන සැලකිලිමත් වීම, ඊළඟට කොටස් සඳහා මේ දක්වා නොගෙවූ ප්‍රමාණය ඉල්ලූ විට එය ලබා දීම. right. ඊළඟට තියෙනවා සමාගම් පාලනය ගැන. බලන්න. සමාගමක පාලන බලය සාමාන්‍ය කොටස් හිමියන් සතුය. සමාගමේ පාලන බලය ළමයි ගොඩක් වෙලාවට සාමාන්‍ය කොටස් හිමියන් තමයි සතුව පවතින. ඒ කියන්නේ සමාගමේ පාලන බලය සතුව පවතින්නේ සාමාන්‍ය කොටස් හිමියන්ට. රැස්වීම් කැඳවා ඡන්දය ප්‍රකාශ කර යෝජනා සම්මත කිරීමෙන් සහ අධ්‍යක්ෂවරු පත් කිරීමෙන් පාලන කටයුතු සිදු කරයි. එතකොට සමාගම පාලනය කරන්නේ රැස්වීම් කැඳවලා ඒ වයින් යෝජනා අරගෙන යෝජනා සම්මත කරගෙන අධ්‍යක්ෂවරු පත් කරගෙන සමාගමේ පාලන කටයුතු සිද්ධ කරනවා. ඔන්න ඕක තමයි සමාගම් පාලනය කියලා අපි සාමාන්‍යයෙන් හඳුන්වන්නේ. මෙතන හයිලයිට් කරගන්න සමාගමක පාලන බලය සාමාන්‍ය කොටස් හිමියන් සතුය. right. ඊළඟට සීමිත සමාගමක අධ්‍යක්ෂ ධූරය දැරීම සඳහා නුසුදුස්සෙක් වීමට හේතු විය හැකි කරුණු. සීමිත සමාගමක අධ්‍යක්ෂ ධූරයක් දරන්න හැමෝටම බෑ. ඒකට නුසුදුසුයි කියලා යම්කිසි පුද්ගල චරිත කිහිපයක් නම් කරලා තියෙනවා. මෙතන මාතෘකාව හයිලයිට් කරගන්න. මාතෘකාව හයිලයිට් කරද්දී ඔයාලා දන්නවා ටිකක් වෙනස් විදියකට හරි එහෙම නැත්නම් වෙන කලර් එක හයිලයිට් එකකින් හරි තමයි අපි හයිලයිට් කරගන්නේ. මෙතන හයිලයිට් කරගන්න ඕනේ අධ්‍යක්ෂ ධූරය දැරීම සඳහා නුසුදුස්සෙක් වීමට හේතු. අධ්‍යක්ෂ ධූරය දැරීම සඳහා නුසුදුස්සෙක් වීමට හේතු. එක වයස අවුරුදු 18ට අඩු තැනැත්තෙකු වීම. ඕ ලෙවල් කරන ළමයින්ට බෑ සමාගමක අධ්‍යක්ෂවරයෙක් වෙන්න. වයස අවුරුදු 70ට වැඩි වීම. වයස අවුරුදු 70ට වැඩි කිසිම කෙනෙක්ට බෑ සමාගමක අධ්‍යක්ෂවරයෙක් වෙන්න. ඔයාලා නිකන් හොයලා බලන්න සමහර විට වයස අවුරුදු 70ට වැඩි කවුරු හරි සමාගමක අධ්‍යක්ෂවරයෙක් කියලා ඔයාලා දැනගෙන හිටියොත් ඒ සම්බන්ධව නීතිමය ක්‍රියාමාර්ග ගන්න පුළුවන්. බංකොලොත් පුද්ගලයෙක් වීම. ඒ කියන්නේ කිසිම වත්කමක් අතේ නැහැ. තනිකර බංකොලොත් වෙලා අර වැලේ වැල් නැති වෙලා ඉන්නවා කියලා කියන්නේ. අන්න ඒ වගේ කෙනෙක්ව සමාගමේ අධ්‍යක්ෂවරයෙක් කරන්න බෑ. සාමාන්‍යයෙන් හොඳ ආර්ථික මට්ටමක් තියෙන කෙනෙක් වෙන්න ඕනේ. සිහිවිකල් පුද්ගලයෙක් වීම. සිහිවිකල් පුද්ගලයෙක් කියන්නේ දැන් ඔයාලා බලනවද අර සුවර්ණවාහිනී නාට්‍යයක් කියන්නේ නාටකම්කාරයෝ කියලා. ඒකින්නේ අර ගජමෑන් කියලා. අන්න ඒ ගජමෑන් වගේ කෙනෙක්ව අධ්‍යක්ෂවරයෙක් කරන්න බෑ. හරි? ඊළඟට අධිකරණයේ වරදකරුවෙකු වීම. අධිකරණයේ මොකක් හරි වරදකට මෙයා වරදකරුවෙක් වෙලා තියෙනවා නම් ඒ වගේ තැනැත්තෙක් කිසිම අවස්ථාවක සමාගමක අධ්‍යක්ෂවරයෙක් කරන්න බෑ. ඒ වගේම ස්වාභාවික නොවන තැනැත්තෙක්. ස්වාභාවික මිනිස්සු අපි කියන්නේ සාමාන්‍ය මිනිස්සු කියලා. හැබැයි සමහරලාට ඔය අතර ඉන්නවනේ නිකන් අසාමාන්‍ය ඩයල්. කියන්නේ නිකන් මිනිහෙක් වගේ නෙවෙයි ඉන්නේ. නිකන් අමුතුම දිනචර්යාවක්. අමුතුම මනුෂ්‍ය ස්වභාවයක් තියෙන කෙනෙක්. කාගෙත් එක්කවත් කතා කරන්නේ නැහැ. නිකන් අමුතු චරිතයක් කියලා අපි කියන්නේ. අන්න ඒ වගේ අය සමාගම තීරණය කරොත් මෙයාව අධ්‍යක්ෂවරයෙක් කරන්න බෑ කියලා. ඒ වෙලාවට ඒක එතන සමාගමේ තීරණය තමයි එයාව අධ්‍යක්ෂවරයෙක් කරන්න බෑ. මොකද එයා ස්වභාවික තැනැත්තෙක් නොවන හින්දා. ස්වභාවික තැනැත්තෙක් නොවන කියන එක මට මෙන්න මෙහෙමයි කියලා නිර්වචනය කරන්න බෑ. හැබැයි එහෙම කියද්දී ඔයාලා සාමාන්‍යයෙන් තේරෙන්න ඕන වලට මොන වගේ පුද්ගලයෙක් ගැනද මොන වගේ චරිත ලක්ෂණ තියෙන පුද්ගලයෙක් ගැනද මේ කියන්නේ කියලා. හරි? පනත යටතේ අධ්‍යක්ෂ ධූරය තහනම් කර ඇති අයෙක්. ඒ කියන්නේ පනත යටතේ සමාගම් පනත යටතේ අධ්‍යක්ෂවරයෙක් වෙලා ඉඳලා ඒ අධ්‍යක්ෂ ධූරය තහනම් කරපු කෙනෙක්ට ආය කවදාවත් අධ්‍යක්ෂවරයෙක් වෙන්න බෑ. සාංගමික ව්‍යවස්ථාවලියේ පනවා ඇති කොන්දේසි ඉටු කිරීමට නොහැකි පුද්ගලයෙක් වීම. සාංගමික ව්‍යවස්ථාවලියේ තියෙනවානේ අධ්‍යක්ෂවරයෙක් වීමට ඒ කියන්නේ සාංගමික ව්‍යවස්ථාවලිය සහ ඒ ආශ්‍රිත කරුණවල තියෙනවා අධ්‍යක්ෂවරයෙක් වීමේදී ඔහුට පනවලා තියෙන කොන්දේසි. ඒ කොන්දේසි ඉටු කරන්න බැයි නම් එයාට අධ්‍යක්ෂවරයෙක් වෙන්න බෑ. ඒ වගේම තම එකඟත්වයේ ප්‍රකාශ කර නොතිබීම. එයා කොච්චර සුදුසුකම් තිබ්බත් එයාට තමන් ප්‍රකාශයක් දෙන්නේ තමන් අධ්‍යක්ෂවරයෙක් වීමට කැමතියි කියලා. අන්න ඒ එකඟත්වය එයා දීලා නැත්නම් එහෙම කෙනෙක්ට සීමිත සමාගමක අධ්‍යක්ෂවරයෙක් වීමට හැකියාවක් නොමැත. හරි? එතකොට සමාගම් කියන කොටස අපි පිළිවෙලට ඉවර කරගත්තා. මෙතන ඉඳන් අපිට ඉස්සරහදී තියෙන්නේ සමාගම් කොටසට අදාළව පසුගිය විභාග ප්‍රශ්න ටික සාකච්ඡා කරගෙන යන එක. එතකොට අපිට 2012 පළවෙනි පත්‍රයේ ඉඳන් තමයි පටන් ගන්න තියෙන්නේ. හරි. ළමයි අපි
ප්‍රශ්න ටික සාකච්ඡා කරගෙන යන්න. ගන්න බලන්න ටියුට් එකේ ඔයාලා පෙරලා ගන්න ඕනේ 45 වෙනි පිටුව 2012. පළවෙනි පත්‍රයේ තියෙනවා සීමා සහිත පොදු සමාගමක කොටස් හෝ ණය කර නිකුත් සීමා සහිත පොදු සමාගමක කොටස් හෝ ණය කර සඳහා සහභාගී වන ලෙස මහජනතාවට ආරාධනා කරමින් සමාගම විසින් ප්‍රසිද්ධ කරනුයේ මොකක්ද? අපි මේ ආසන්නතම කාලේ ඉගෙන ගත්තා. සංස්ථා ප්‍රකාශය. සංගමික ව්‍යවස්ථාවලිය නෙවෙයි, සංගමික සංස්ථා පත්‍රය නෙවෙයි, අනික් දේවලුත් නෙවෙයි. මෙතන හරි උත්තරේ තමයි සංස්ථා ප්‍රකාශය, උත්තර අංක 5. ඇයි ඒක එහෙම වෙන්නේ කියලා ටියුට් එක පෙරලලා ආයෙත් කියව ගන්න මතක නැත්තම්. හරි? ඊළඟට තියෙනවා 2012 දෙවන පත්‍රයේ එක කොටස. මොකද්ද ප්‍රශ්නේ කියව ගන්න? ටියුට් එක බලාගෙන 2007 අංක 7 දරන සමාගම් පනත අනුව සීමා සහිත පෞද්ගලික සමාගමක් ලියාපදිංචි කිරීම සඳහා අයදුම් පත්‍රය සමග සමාගමේ රෙජිස්ට්‍රාර්වරයා වෙත ඉදිරිපත් කළ යුතු ලියවිලි නම් කර පැහැදිලි කරන්න. ඒ කියන්නේ අයදුම් පත්‍රයත් එක්ක මොනවද සමාගම් රෙජිස්ට්‍රාර් ජෙනරාල්වරයා වෙත ඉදිරිපත් කළ යුතු ලියවිලි කියලා තමයි අහන්නේ. නම් කරගන්න මෙන්න මෙහෙම එක සාංගමික ව්‍යවස්ථාවලිය මුලින්ම නම් කරගෙනමු. නම් කරගන්න එක පේලිය කමා දාලා නම් කරගත්තත් ගැටලුවක් නැහැ. උතන ඉඩ නැති වෙයි කියලා හිතෙනවා නම් හරි. සාංගමික ව්‍යවස්ථාවලිය අධ්‍යක්ෂවරුන්ගේ ප්‍රකාශය, ලේකම්ගේ ප්‍රකාශය. right. සංගමික ව්‍යවස්ථාවලිය කියලා ලියලා පල්ලෙහෙන් මෙන්න මෙහෙම කෙටි හඳුන්වා දීමක් කරන්න. සංගමික ව්‍යවස්ථාවලිය සමාගම හා සම්බන්ධ සියලු නීති රීති හා පරිපාලන දත්ත ඇතුළත් සමාගම හා සම්බන්ධ සියලු නීති රීති හා පරිපාලන දත්ත ඇතුළත් වැදගත්ම ලේඛනයයි. වැදගත්ම ලේඛනයයි. සමාගමේ පරමාර්ථ කමාදාලා ලියාගමු. සමාගමේ පරමාර්ථ කොටස් හිමියන්ගේ අයිතිවාසිකම් බැඳීම් කළමනාකරණය පරිපාලනය වැනි තොරතුරු මෙහි ඇතුළත්ය. right. ඊළඟ එක අධ්‍යක්ෂවරුන්ගේ ප්‍රකාශය. ඒක ලියාගන්න මෙන්න මෙහෙම. සමාගමේ ආරම්භක අධ්‍යක්ෂවරුන් ලෙස කටයුතු කිරීමට සමාගමේ ආරම්භක අධ්‍යක්ෂවරුන් ලෙස කටයුතු කිරීමට කැමැත්ත පළ කළ අධ්‍යක්ෂවරුන්ගේ නාමලේඛනය හා කැමැත්ත පළ කළ අධ්‍යක්ෂවරුන්ගේ නාමලේඛනය හා ඔවුන් පිළිබඳ විස්තර දැක්වෙන ලේඛනයයි. ඔවුන් පිළිබඳ විස්තර දැක්වෙන ලේඛනයයි. ඊළඟට ලේකම්ගේ ප්‍රකාශය. එතන ලියාගන්න පුතේ මෙන්න මෙහෙම. ආරම්භක ලේකම්වරයා ලෙස කටයුතු කිරීමට කැමැත්ත ප්‍රකාශ කිරීම හා එම ලේකම් පිළිබඳ තොරතුරු ඇතුළත් ලියවිල්ලයි. ආරම්භක ලේකම්වරයා ලෙස කටයුතු කිරීමට කැමැත්ත ප්‍රකාශ කිරීම හා එම ලේකම් පිළිබඳ තොරතුරු ඇතුළත් ලියවිල්ලයි. right. ඊළඟ ප්‍රශ්නේ 2013 එක පත්‍රයේ 33 වෙනි ප්‍රශ්නේ අයන්න කොටස. සීමා සහිත සමාගමකට නෛතික පුද්ගලභාවය හිමි වනුයේ සමාගම් පනතින් සහ අනික් එක මොකද්ද? සංස්ථාපනයේදී භාවිතාන ප්‍රධානතම ලියවිල්ල සාංගමික ව්‍යවස්ථාවලිය. සාංගමික ව්‍යවස්ථාවලිය මගිනි සීමා සහිත සමාගමකට නෛතික පුද්ගලභාවය හිමි වනුයේ සමාගම් පනතින් සහ සාංගමික ව්‍යවස්ථාවලිය මගිනි. ඊළඟට 2013ම 44 වෙනි ප්‍රශ්නේ අයන්න කොටස ශ්‍රී ලංකාවෙන් පිටත
පමණක් ව්‍යාපාර කටයුතු කරගෙන යාම සඳහා ලියාපදිංචි කරනු ලබන සමාගම් හඳුන්වන්නේ කවර නමකින්ද? අක්වෙර්ල සමාගම්. විදේශ සමාගම් අක්වෙර්ල සමාගම් මොනවද තියෙන වෙනස්කම් කියලා මතක නැත්තම් ආයෙත් ටියුට් එක ගිහින් බලලා ඒ ටික කියවලා මතක් කර ගැනීමේ වගකීම ඔබ සතුයි. හොඳයි. 2013 දෙවන පත්‍රයේ එක කොටස. ප්‍රශ්න කියවගන්න. 2013 දෙවන පත්‍රයේ එක කොටස. ප්‍රශ්නේ 2.5. ප්‍රශ්නේ තමයි 2007 අංක 7 දක්වන සමාගම් පනතට අනුව සීමා සහිත පොදු සමාගමක සාමාන්‍ය කොටස් මිලදීගත් ආයෝජකයෙකුට හිමිවන අයිතිවාසිකම් කවරේද? අයිතිවාසිකම් ටික ලියන් තියෙන කොටස් මිලදීගත් කෙනෙක්ට හම්බෙන. අපි කලිනුත් සාකච්ඡා කරා. මේ ඉස්සෙල්ලා දැන් විනාඩි 10කට 15කට කලින් අපි සාකච්ඡා කරානේ මොනවද අයිතිවාසිකම් කියලා. අයිතිවාසිකම් මෙතන මොකද්ද කියලා තියෙන්නේ? කවරේද? ඒ කියන්නේ අයිතිවාසිකම් ටික නම් කරාම ප්‍රමාණවත්. අයිතිවාසිකම් ටික මෙන්න මෙහෙම ලියාගමු. ලාභාංශ ලැබීම. ලාභාංශ ලැබීම. ඊළඟ එක ඡන්දය ප්‍රකාශ කිරීම. රැස්වීම් වලට සහභාගී වීම. ඊළඟට සමාගම ඈවර කිරීමේදී අතිරික්ත වත්කම් වලට හිමිකම් පෑම. ඒ ටික ප්‍රමාණවත්. right. ඊළඟට ඒකම ආයන්න සීමා සහිත සමාගමක් සංස්ථාගත කිරීමට අවශ්‍ය ලේඛන අතුරින් සාංගමික ව්‍යවස්ථාවලියට ප්‍රමුඛ ස්ථානයක් හිමි වේ. සමාගමේ කටයුතු සඳහා ව්‍යවස්ථාවලිය කෙසේ බලපාන්නේ දැයි පැහැදිලි කරන්න. හරි. සාංගමික ව්‍යවස්ථාවලිය සංස්ථාගත කිරීමේදී ඊටාම වැදගත් ලේඛනයක් කියලා අපි දන්නවා. වැදගත්ම ලේඛනය. සමාගමේ කටයුතු සඳහා ව්‍යවස්ථාවලිය බලපාන ආකාරය තමයි අපි පැහැදිලි කරගන්න යන්නේ. හරි. මෙන්න මේ විදිහට පුතේ උත්තරේ ලියා ගන්න. දැන් මේ උත්තර මේ විදිහට ලියාගෙන විතරක් මදි. ඕවා කියවලා අවබෝධ කරගන්න ඕනේ. මම මේ හරිම උත්තරේ ටියුට් එක පිටිපස්සේ ඔයාලට ලියවෙන්න ඕන හින්දා තමයි මම උත්තරයක් දෙන්නේ. එහෙම නැත්නම් මම ඔයාලට ওই විෂය කොටස කියවලා ලියන්න කියලා අවස්ථාවක් දෙනවා. හැබැයි මේ ටියුට් එක පුතේ 100% පිළිවෙලට සම්පූර්ණ වෙන්න ඕනේ. එතකොට ওই ටියුට් එක ඔයාලා කියවලා ටියුට් එක පිටිපස්සේ තියෙන පසුගිය විභාග ප්‍රශ්න බැලුවොත් එතන ඒ තියෙන උත්තරේ හරියටම ලියවිලා තියෙන්න ඕනේ. අන්න ඒ අරමුණෙන් තමයි මේ උත්තරේ දෙන්නේ. හැබැයි සර් උත්තරේ දුන්නා කියලා උඩ බලන් ඉන්න එපා. මේක කරාට පස්සේ ආයේ මේවා කියවලා මේක මනසට කාවද්දා ගන්න ඕනේ. එහෙම කරන්නේ නැතුව මෙහෙම කොච්චර උත්තර ලියාගත්තත් ඒක සාර්ථක වෙන්නේ නැහැ. හරි? ලියාගමු උත්තරේ. සමාගම හා එහි කොටස් හිමියන් අතර ඇති සම්බන්ධතාව දැක්වෙන ලියවිල්ල. සමාගම හා එහි කොටස් හිමියන් අතර ඇති සම්බන්ධතාව දැක්වෙන ලියවිල්ල. සමාගම හා එහි කොටස් හිමියන් අතර ඇති සම්බන්ධතාව දැක්වෙන ලියවිල්ල සාංගමික ව්‍යවස්ථාවලියයි. සාංගමික ව්‍යවස්ථාවලියයි. සමාගම ආරම්භ කිරීමට මුල් වූ කොටස් හිමියන් මීට අත්සන් කළ යුතුයි. සමාගම ආරම්භ කිරීමට මුල් වූ කොටස් හිමියන් මීට අත්සන් කළ යුතුයි. ඊළඟට මෙහි කියලා ලියලා කමා එකක් දාගෙන මෙන්න මෙහෙම ලියන්න. සමාගමේ පරමාර්ථ කොටස් හිමියන්ගේ අයිතිවාසිකම් හා බැඳීම්. කොටස් හිමියන්ගේ අයිතිවාසිකම් හා බැඳීම්. සමාගමේ කළමනාකරණ හා පරිපාලන කටයුතු යනාදිය ඇතුළත් වේ. සමාගමේ පරමාර්ථ කොටස් හිමියන්ගේ අයිතිවාසිකම් හා බැඳීම්. සමාගමේ කළමනාකරණය හා පරිපාලන කටයුතු යනාදිය ඇතුළත් වේ. right. ඊළඟට 2014 උසස් පෙළ දෙක පත්‍රය එක කොටස 5 අයන්න අක්වෙර්ල සමාගම් හා විදේශීය සමාගම් අතර ඇති සමානකම් හා අසමානකම් දෙක බැගින් සඳහන් කරන්න. අක්වෙර්ල සමාගම් හා විදේශ සමාගම් අතර සමානකම් තියෙනවා නම් සමානකම් දෙකකුයි අසමානකම් තියෙනවා නම් අසමානකම් දෙකකුයි තමයි ලියන්න තියෙන්නේ.
ආය අන්න ටියුට් එකේ විදේශ සමාගම් අක්වෙරළ සමාගම් කරපු කොටසට ගිහින් කියවලා බලන්න මොනවද විදේශ සමාගම් අක්වෙරළ සමාගම් කියලා අපි හඳුන්වුවේ කියලා. ඉක්මනට බලන්න. හරි ආයෙන්න පුතේ උත්තර ලියාගමු අපි. පිටු අංක 47ට එන්න අපි උත්තර ලියාගමු. අක්වෙරළ සමාගම් හා විදේශ සමාගම් අතර ඇති සමානකම් කියලා ලියාගෙන මෙන්න මෙහෙම ලියන්න. සමාගම් දෙකම 2007 අංක 7 දරන සමාගම් පනත මත ලියාපදිංචි කළ යුතු වීම. සමාගම් දෙකම 2007 අංක 7 දරන සමාගම් පනත මත ලියාපදිංචි කළ යුතු වීම. ඊළඟට සමාගම් දෙකෙහිම වගකීම් සීමා සහිත වීම. සමාගම් දෙකෙහිම වගකීම් සීමා සහිත වීම. තව එකක් ලියාගමු. සමාගම් දෙකටම නීතිමය පුද්ගල භාවයක් පැවතීම. සමාගම් දෙකටම නීතිමය පුද්ගල භාවයක් පැවතීම. ඊට පස්සේ අසමානකම් කියලා ලියලා අක්වෙරළ සමාගම් කියලා එක පැත්තකයි විදේශ සමාගම් කියලා අනික් පැත්තේ ලියලා ඉරක් මැදින් ගහගෙන මෙන්න මේ විදිහට දෙපැත්තට ලියාගමු. හරි? අක්වෙරළ සමාගම් වල ලියන්න එක මෙරට සමාගම් පනත යටතේ ලියාපදිංචි කර වෙනත් රටක ව්‍යාපාර කටයුතු සිදු කරයි. මෙරට සමාගම් පනත යටතේ ලියාපදිංචි කර වෙනත් රටක ව්‍යාපාර කටයුතු සිදු කරයි. විදේශීය සමාගම් පැත්තේ වෙනත් රටක සමාගම් පනත මත එරට ලියාපදිංචි කර ශ්‍රී ලංකාවේ ව්‍යාපාර කටයුතු පවත්වාගෙන යයි. වෙනත් රටක සමාගම් පනත මත එරට ලියාපදිංචි කර ශ්‍රී ලංකාවේ ව්‍යාපාර කටයුතු පවත්වාගෙන යයි. අක්වෙරළ සමාගම් පැත්තේ දෙක මෙරට තුල ව්‍යාපාර කටයුතු කළ නොහැකිය එනම් තහනම්ය. මෙරට තුල ව්‍යාපාර කටයුතු කළ නොහැකිය එනම් තහනම්ය. විදේශීය සමාගම් පැත්තේ මෙරට ව්‍යාපාර කටයුතු තහනම් නැත. මෙරට ව්‍යාපාර කටයුතු තහනම් නැත. right. ඊළඟ ප්‍රශ්නේ පුතේ 2015 එකපත්‍රයේ 9 බහුවර්ණ ප්‍රශ්නයක් පහත කරුණු අතරින් සීමා සහිත පොදු සමාගමක කියන්නේ PLC එකක දැකිය හැකි ලක්ෂණ ඇතුළත් පිළිතුර තෝරන්න. පහත කරුණු අතුරින් සීමා සහිත පොදු සමාගමක දැකිය හැකි ලක්ෂණ ඇතුළත් පිළිතුර තෝරන්න. වගකීම් අසීමිත වන අතර කොටස් වෙළඳ පොලේ ලයිස්තුගත කර ඇත. වගකීම අසීමිත වෙන්නේ වගකීම සීමිතයි වැරදි උත්තරේ. වගකීම සීමිත වන අතර කොටස් වෙළඳ පොලේ ලයිස්තුගත කර නැත. නෑ PLC එකක් අනිවාර්යයෙන්ම කොටස් වෙළඳ පොලේ ලයිස්තුගත කළ යුතුමයි. අවම සමාජික සංඛ්‍යාව එකක් වන අතර උපරිමය 50කි. නෑ ඒ කියන්නේ සීමා සහිත පෞද්ගලික සමාගමක් ගැන. අවම අධ්‍යක්ෂකතු සංඛ්‍යාව එකක් වන අතර උපරිමය සීමාවක් නොමැත. නෑ ඒකත් වැරදි. අවම අධ්‍යක්ෂකතු සංඛ්‍යාව දෙකක් වෙන්න ඕනේ. ඊළඟට වගකීම සීමිත වන අතර කොටස් වෙළඳ පොලේ ලියාපදිංචි කර ඇත. ඒක තමයි හරි උත්තරය. වගකීම සීමිතයි. ඒ වගේම PLC එකක් කොටස් වෙළඳ පොලේ ලියාපදිංචි කරලා තියෙන්නේ. 34 අයන්න සමාගමක කොටස්කරුවෙකු වීම සඳහා අනිවාර්යෙන්ම සපුරාලිය යුතු කොන්දේසි දෙක වන්නේ. සමාගමක කොටස්කරුවෙක් වෙන්න අනිවාර්යෙන්ම සම්පූර්ණ කරන්න ඕන කොන්දේසි දෙක තමයි කොටස් මිලදී ගැනීම, එක කොටස් මිලදී ගැනීම හා කොටස් නාම ලේඛනයට නම ඇතුළත් කිරීම. කොටස් මිලදී ගැනීම හා කොටස් නාම ලේඛනයට නම ඇතුළත් කිරීම. right. 2015 පස්සේ ඊළඟට ඔයාලා අලුත් ටියුට් එක ගන්න ඕනේ. මෙන්න මේ කොළ පාට ටියුට් එක ගන්න ඕනේ. ඒකේ පළවෙනි පිටුවට යන්න. ඒකේ තියෙනවා 2016 ප්‍රශ්නය.
33 අයන්න ඉක්මනට ගන්න. මං කිව්වා ටියුබ් එකම ළඟ තියාගන්න ඕනේ කියලා පාඩමට එද්දී. right. සමාගම් විසින් තම හිස්තැනක් මත මෙන්ම කොටස්කරුවන්ට හිමිවන හිස්තැනක් මතද ආදායම් බදු ගෙවීම ද්විත්ව බදුකරණය නමින් හැඳින්වේ. අන්න ඒක අපිට තියරි කොටස් වල හවුන්නේ නැහැ. මෙතන ලියාගන්න සමාගම විසින් තම මුළු ලාභය මත මෙන්ම කොටස්කරුවන්ට හිමිවන ලාභාංශ මතද ආදායම් බදු ගෙවීම ද්විත්ව බදුකරණය නමින් හැඳින්වේ. සමාගමක් විසින් තම මුළු ලාභය මත මෙන්ම කොටස්කරුවන්ට හිමිවන ලාභාංශ මතද ආදායම් බදු ගෙවීම ද්විත්ව බදුකරණය නමින් හැඳින්වේ. ඒ මුළු නිර්වචනෙම පුතේ ඒ මුළු විස්තරයම ද්විත්ව බදුකරණය ගැන කියලා තියෙන මේ ප්‍රශ්නේ. ඒ ප්‍රශ්නෙම උත්තරත් එක්කම ඔයාලා සම්පූර්ණයෙන්ම හයිලයිට් කරගන්න. මොකද ඒක වැදගත් කාරණාවක්. හරි. 2016 දෙකපත්‍ර එක කොටස දෙවැනි ප්‍රශ්නේ තුන්වෙනි අනු කොටසේ ආයන්න සීමිත පොදු සමාගමක් හා සැසඳීමේදී සීමිත පුද්ගලික සමාගමක ඇති අවාසි දෙකක් සඳහන් කරන්න. මොනවද අවාසි පොදු සමාගමක් එක්ක සසඳද්දී? ප්‍රසිද්ධියේ කොටස් හා ණයකර නිකුත් කිරීමට මහජනතාවට ආරාධනා කළ නොහැකි වීම. ප්‍රසිද්ධියේ කොටස් හා ණයකර නිකුත් කිරීමට මහජනතාවට ආරාධනා කළ නොහැකි වීම එකක්. ලියාගන්න ප්‍රසිද්ධියේ කොටස් හා ණයකර මිලදී ගැනීමට මහජනතාවට ආරාධනා කළ නොහැකි වීම. 2. කොටස් වෙළඳපොළ ගනුදෙනු වලට සම්බන්ධ විය නොහැකි වීම. කොටස් වෙළඳපොළ ගනුදෙනු වලට සම්බන්ධ විය නොහැකි වීම. 3 වෙනි එක උපරිම කොටස්කරුවන් සංඛ්‍යාව 50කට සීමා වීම. උපරිම කොටස්කරුවන් සංඛ්‍යාව 50කට සීමා වීම. right. 2017 A level එක පත්‍රය 8 වෙනි ප්‍රශ්නේ සීමා සහිත පොදු සමාගමක ලක්ෂණයක් නොවන්නේ. සීමා සහිත පොදු සමාගමක ලක්ෂණයක් වෙන්නේ නැත්නම් මොකක්ද කියලා අහන්නේ. උපරිම කොටස්කරුවන් සංඛ්‍යාව පිළිබඳ සීමාවක් නොමැතිවීම ලක්ෂණයක්. අධ්‍යක්ෂක උපරිම සංඛ්‍යාවක් නොමැතිවීම ලක්ෂණයක්. කොටස් හුවමාරුවේ ලැයිස්තුගත කර තිබීම අනිවාර්ය වීම ලක්ෂණයක් නෙවෙයි. ඒක PLC වලට අදාළ දෙයක්. PLC නොවන පොදු සමාගමුත් තියෙනවා. ලාභාංශ ප්‍රකාශ කිරීමට පෙර ණය ගෙවීමේ හැකියාව, ඒ කියන්නේ නුඹුන්වත් බව පරීක්ෂා කළ යුතු වීම ලක්ෂණයක්. ප්‍රසිද්ධිය කොටස් නිකුත් කිරීමට හැකි වීමත් ලක්ෂණයක්. එතකොට මෙතන උත්තරය තමයි 3 වෙනි උත්තරේ. කොටස් හුවමාරුවේ ලැයිස්තුගත කිරීම අනිවාර්ය වීම. right. ඊළඟට 2018 මෙතන ප්‍රශ්නේ වැදිලා නැහැ. 7 වෙනි ප්‍රශ්නේ කියලා ලියාගෙන 7 අපේන් සීමිත සමාගමක ලක්ෂණයක් නොවන්නේ. අපේන් සීමිත සමාගමක ලක්ෂණයක් නොවන්නේ. බලන්න උත්තර ටික. මහජනතාවට කොටස් නිකුත් කිරීමක් සිදු නොකිරීමයි. ලක්ෂණයක් නොවන කාරණාව තමයි අහන්නේ. හොඳේ. මහජනතාවට කොටස් නිකුත් කිරීමක් සිදු නොකිරීම අපේන් සීමිත සමාගමක ලක්ෂණයක්. ඒකින්ද ඒක වැරදි. ඊළඟට අවම වශයෙන් සමාජිකයන් දෙදෙනෙක්වත් සිටීමත් ලක්ෂණයක්. ඒකත් වැරදි. ලාභාංශ බෙදා හැරීමක් සිදු නොකිරීමත් ලක්ෂණයක්. ඒකත් වැරදි. ඊළඟට ලාභ අභිප්‍රායයෙන් ආරම්භ කිරීම. එහෙම එකක් නෑ. ලාභ අභිප්‍රායයෙන්ම මෙන්න මේ අපේන් සීමිත සමාගමක් ආරම්භ කරන්න ඕනි කියලා එකක් නෑ. ඒක තමයි උත්තරේ. ඊළඟ එක බලන්න පස්වෙනි එක. සමාගම ඈවත කිරීමේදී එක් සමාජිකයා දායක විය යුතු මුදල සාංගමික ව්‍යවස්ථාවලිය සඳහන් කිරීම. ඒකත් ලක්ෂණයක්. එතකොට 4 වෙනි උත්තරේ තමයි මෙතෙන්ට හරි උත්තරේ වෙන්නේ. right. 7 පහත වගුවේ සමාගම් වර්ග හා එම සමාගම් වල ලක්ෂණ කිහිපයක් දැක්වේ. වගුව තියෙනවා, සමාගම් වර්ග ටික තියෙනවා, ලක්ෂණ ටික තියෙනවා. ඉහත දී ඇති සමාගම් වර්ග අනුපිළිවෙල අනුව සමාගම් වල ලක්ෂණ නිවැරදිව ගලපා ඇති වර්ණය කුමක්ද? හරි, අපි බලමු 1 2 3 4 5 වලට මොකද්ද ගැලපෙන්නේ කියලා. දැන් මෙතන 1ට 2ට 3ට 4ට 5ටනේ අපිට මේවා කරන්න ඕනේ නේ. ගලප ගන්න ඕනේ. right. එතන 1 2 3
4 සහ 5. එහා පැත්තේ A B C D සහ E. right. දැන් ගලපලා බලමු. සීමා සහිත පෞද්ගලික සමාගමට මොකක්ද තියෙන ලක්ෂණය? ඒ කොටස් සහ නායකත්ව ප්‍රසිද්ධිය නිකුත් කළ නොහැකිවීම වැරදි. ශ්‍රී ලංකාවේ සංස්ථාපනය කරන නායක වැරදි. කොටස්කරුවන්ගේ වගකීම අසීමිත නැහැ වැරදි. ලාභාංශ බෙදා හැරීමක් නොකිරීමද ඒක වැරදි. කොටස් හා නායකත්ව ප්‍රසිද්ධිය නිකුත් කළ නොහැකිවීම හරි. සීමා සහිත පෞද්ගලික සමාගමට තියෙන ලක්ෂණය තමයි 1ට E. ඊළඟට සීමා සහිත පොදු සමාගම් කොටස් හා නායකත්ව ප්‍රසිද්ධිය නිකුත් කරන්න පුළුවන්. හරි, ඒ උත්තරේ හරි. අනික් උත්තර ටික සංස්ථාපනය කර විදේශයන්හි පමණක් ව්‍යාපාර කටයුතු කිරීම වැරදි. කොටස්කරුවන්ගේ වගකීම අසීමිතයි වැරදි. ලාභ බෙදා හැරීමක් සිදු නොකිරීම වැරදි. කොටස් හා නායකත්ව ප්‍රසිද්ධිය නිකුත් කළ නොහැකි වීම වැරදි. එතකොට සීමිත පොදු සමාගම් වලට එන්නේ A. right. 2ට A. හරි. එතකොට ඊළඟ එක බලන්න. අපෙන් සීමිත සමාගම්. පළවෙනි එක එන්නේ නැහැ කොහොමද? දැන් ඒක ගියානේ. B. සංස්ථාපනය ශ්‍රී ලංකාවේ සංස්ථාපනය කර විදේශයන්හි පමණක් ව්‍යාපාර කටයුතු කිරීම වැරදි. C. කොටස්කරුවන්ගේ වගකීම අසීමිත නැහැ සීමිතයි වැරදි. අපෙන් සීමිත සමාගම් වලට ලාභ බෙදා හැරීමක් සිදු නොකිරීම ඒක හරි. E එක එන්නේ E එක දැනටම අපි පෞද්ගලික සමාගම් වලට අදාළව ගලපලා තියෙන්නේ. එතකොට 3ට එන්නේ අපෙන් සීමිත සමාගම් ලාභ බෙදා හැරීමක් සිදු නොකිරීම D. හරි. 3ට D. ඊළඟට සීමා රහිත සමාගම් වලට එන්නේ කොටස්කරුවන්ගේ වගකීම එතන සීමිත නෙවෙයි අසීමිත කියලා හදාගන්න. C. කොටස්කරුවන්ගේ වගකීම අසීමිත වීම. එතකොට සීමා රහිත සමාගම් වලට වෙන්නේ C. ඊළඟට අක්වැරල සමාගම් B. ශ්‍රී ලංකාවේ සංස්ථාපනය කර විදේශයන්හි පමණක් ව්‍යාපාර කටයුතු කිරීම. ඒක තමයි අක්වැරල සමාගම. දැන් මේ වගේ ප්‍රශ්නයක් කරනවා කියන්නේ මේ සමාගම් වර්ග ඔක්කොම ගැන ඉතාම හොඳ අවබෝධයකින් ඉන්න ඕනේ. එහෙම නැති දරුවෙක්ට මේ ප්‍රශ්නෙට කොහෙත්ම උත්තර දීමේ හැකියාවක් නැහැ. හරි. බලන්න උත්තර ටික ගලපෙන්නේ කොහොමද කියලා. 1ට E 2ට A 3ට D 4ට C 5ට B. බලන්න E A D C B කියලා උත්තරයක් තියෙනවද කියලා. E A D C B 4 වෙනි උත්තරේ හරි. right. 2020 දෙකපත්‍ර එක කොටස සීමිත පොදු සමාගම් වල ලක්ෂණ 4ක් දක්වන්න. සීමිත පොදු සමාගම් වල ලක්ෂණ 4ක් මොනවද? පොදු සමාගම් වල කොටස් හා නායකත්ව ප්‍රසිද්ධිය නිකුත් කළ හැකිවීම, කොටස් හා නායකත්ව ප්‍රසිද්ධිය නිකුත් කළ හැකිවීම, ආය වගකීම සීමිත වීම, වගකීම සීමා සහිත වීම. ලියා ගන්න. කොටස් හා නායකත්ව ප්‍රසිද්ධිය නිකුත් කිරීමේ හැකියාවක් තිබීම, නිකුත් කළ හැකිවීම. ඊළඟට වගකීම සීමිත වීම, නීතිමය පුද්ගල භාවයක් පැවතීම, නීතිමය පුද්ගල භාවයක් පැවතීම, අඛණ්ඩ පැවැත්මක් පැවතීම, අඛණ්ඩ පැවැත්මක් පැවතීම. right. ලැයිස්තුගත පොදු සමාගමක්, ඒ කියන්නේ PLC එකක් ලැයිස්තුගත නොකළ පොදු සමාගමකින් වෙනස් වන්නේ කෙසේද? ලැයිස්තුගත පොදු සමාගමක් ලැයිස්තුගත නොකළ පොදු සමාගමකින් වෙනස් වෙන්නේ මෙහෙම ලියා ගන්න. ලැයිස්තුගත පොදු සමාගමක් වරහන් ඇතුලේ PLC කොළඹ කොටස් හුවමාරුවේ ලියාපදිංචි කර ඇති අතර ලැයිස්තුගත පොදු සමාගමක් කොළඹ කොටස් හුවමාරුවේ ලියාපදිංචි කර ඇති අතර ලැයිස්තුගත නොකළ පොදු සමාගමක් එලෙස කොළඹ කොටස් හුවමාරුවේ ලියාපදිංචි කර නොමැත. එලෙස කොළඹ කොටස් හුවමාරුවේ ලියාපදිංචි කර නොමැත. හරි. පුතේ එතකොට ඔයාලගේ සමාගම් කොටස සම්පූර්ණයෙන් ඉවරයි. දැන් ඊළඟට තියෙන සමූපාකාර සහ පරලොත් ව්‍යාපාර සහ පොදු ව්‍යාපාර. එතකොට අපි මේ කොටස ඊළඟ සතියේ කරනවා.
ඒ වගේම මේ සතියේ ඔයාලට මේ නිබන්ධනයේම තියෙන ව්‍යවසායකත්වය ගැන පිටු අංක 30 ඉඳන් තමයි ව්‍යවසායකත්වය අපි පටන් ගන්නෙ. ව්‍යවසායකත්වයේ පිළිබඳ මූලික හැඳින්වීම ඇතුළත් පාඩම අපි මේ සතියේ පටන් ගන්නවා. ඒකට අදාළ එපිසෝඩ් එක ඔයාලට කඩිනමින් අපි එවීමට කටයුතු කරනවා. හරි. එහෙනම් පුතේ වැඩ කරන් පාඩම් කරන් ගෙවල් වලට වෙලා පරිස්සමෙන් ඉන්න. හෙට ඒ කියන්නේ බ්‍රහස්පතින්දා දවසේ හවස 3:00ට තියෙන පන්තියට අනිවාර්යයෙන්ම සියලුම දෙනා Zoom එකෙන් සහභාගී වෙන්න. ඒ පන්තිය මං කියුවා අයහපත් කාලගුණයේ හින්ද බැරි වෙලා හරි තියන්න බැරි වුණොත් අපි ඒක හවස කියන්නේ රෑ 9:00 ඉඳන් 11 වෙනකන් ඒ පන්තිය පවත්වමු. හරි. එහෙනම් සියලුම දෙනාටම සුබ දවසක් වේවා. සහභාගී වුණාට බොහොමත්ම ස්තුතියි. වැඩ ටික හරියට කරගන්න පාඩම් කරගෙන පරිස්සමෙන් ගෙවල් වලට වෙලා ඉන්න.